හායි යාළුවනේ, ටෙක් LK YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ ඩයලොග් එකේ කියන ඩයලොග් ඇප් එකේ එන මෙන්න මේ එරර් එක. This is device does not meet the security standards requirement කියලා. මේක මට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තා. මෙන්න මේ එරර් එක කොහොමද හදන්නේ? ඔයාලා ඉතින් අප්ඩේට් කරන්න ඇති. ක්ලියර් ඩේටා ගාලා ආයෙ ඇප් එක ඩිලීට් කරලා ආයෙ ඩවුන්ලෝඩ් කරන්න ඇති. ඒත් හරියන්නේ නැතුව ඇති මේක. අද මං ගෙනල්ලා මේ තියෙන්නේ කොහොමද මේ ඒක හරියට හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ මුලින්ම කරන්න ඕනේ ඔයා ළඟ තියෙන ඩයලොග් මයි ඩයලොග් ඇප් එක අන්ඉන්ස්ටෝල් කරගන්න. මං ඩිලීට් කරන්න යන්නේ නෑ, මොකද මං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ මේ ඒක හදලා තියෙන්නේ සෙටින් ටික. ඔයාලා ඩිලීට් කරගන්න. ඩිලීට් කරගෙන යන්න ඔයාගේ බ්‍රවුසර් එකට, Chrome browser හරි ඔයාගේ ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකට යන්න. ගිහිල්ලා මෙතනින් සර්ච් කරන්න, my dialog app old version, old versions කියලා ඇති. ඔන්න ඔක ටච් කරන්න. මෙතනින් ආල් දාන්න. මෙන්න මේ වගේ තමයි එන්නේ. මෙතනින් පළවෙනි ලින්ක් එක ටච් කරන්න, අප් ඩවුන් එක. මෙතන ගියාම මෙතන my dialog කියලා ඇප්ලිකේෂන් එක තියෙනවා. මේක ඩවුන්ලෝඩ් කරන්න එපා. ඔහොම යන්න පල්ලෙහාට. පල්ලෙහාට ගිහිල්ලා තව යන්න. මෙතන see more කියලා තියෙනවා. ඒකත් ටච් කරන්න. මෙතන ටච් කළා ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. මෙතන තියෙනවා යාළුවනේ දෙදහස් විසිපහේ ජනවරි විසිඅට, දාඅටයි බිංදුවයි බිංදුවයි කියන වර්ෂන් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. මෙතනින් ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. මේ කොළ පාට ගැහුවම පස්සේ ඩවුන්ලෝඩ් වෙනවා. මං ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නෑ. ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා. මේක ඩවුන්ලෝඩ් කරගෙන ඔයා වෙනද කරන වගේම ඩයලොග් ඇප් එකට නම්බරේ ගාලා එන කෝඩ් එක ගාලා ලොග් වෙන්න. ඒ එරර් එක එන්නේ නෑ. අප්ඩේට් කරන්න කියලා මේ නොටිෆිකේෂන් එකක් එනවා. ඒක අප්ඩේට් කරන්න යන්න එපා. ඒක නිකන් මේක බටන් එක ගැහුවම පස්සේ ඒක නැගිටලා යනවා මැසේජ් එක. ඉතින් වීඩියෝ එක වටිනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා අමතක නැතුව, චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් එකේ සෙට් කරගන්න. Thank you.